දිව්‍ය සඳහා. මම නර්ස් කෙනෙක්, ප්‍රයිවට් සෙක්ටර් එකේ වැඩ කරන. එතකොට මම EMC එකට ජොයින් වුණේ ඩිප්ලෝමා ඉන් සයිකොලොජි කෝස් එක කරන්න. මට EMC එක හම්බුනේ ලාස්ට් ඉයර් 2021 ජුලයි වල. මම ඒක සෝෂල් මීඩියා Facebook app through එක හම්බුනේ. එතකොට මම ඒ ගැන හොඳටම හොයලා බලලා, ඒකේ රිවිව්ස් බලලා, කමෙන්ට්ස් බලලා හැමදේම දැනගෙන මම මෙතන ජොයින් වුණේ. මාත් එක්ක මගේ තව යාළුවන්ටත් මං ඒකට ඉන්වයිට් කරලා ජොයින් කරා. එතකොට ඔල්රෙඩි එයාලා කියපු විදියටම හරියට ඒ ඩියුරේෂන් එකේම ඉවර කළා. ග්‍රැජුවේෂන් සෙරමනි එකත් මේ වෙනකොට ඉවර කරලා හැමදේම කම්ප්ලීට් කරලා අපේ අතේ සර්ටිෆිකේට් එකක් තියෙනවා. ඒක මට පර්සනලි කියනවා නම් මගේ කැරියර් එකටයි මගේ ෆැමිලි ලයිෆ් එකටයි හැම දෙයකටම ඉම්පෝටන්ට් හින්දා මම ඩිප්ලෝමා ඉන් සයිකොලොජි සෙලෙක්ට් කරේ. මම thank කරන්න කැමති ENC team එකට. ඊවන් මම පර්සනලි එක එක්කෙනා දන්නේ නෑ, මේක ඔන්ලයින් through වෙච්ච කෝස් එකක් හින්දා..